අයිබෝවන් මම කොළඹ විශ්වවිද්‍යාලයේ ලියෝ සමාජය වෙනුවෙන් රදීශ අතුකෝරල. කොළඹ විශ්වවිද්‍යාලයේ ලියෝ සමාජය විසින් අකණ්ඩව සිව්වන වරටත් දියත් කරන සාමය ආගමික සහජීවනය සහ සංස්කෘතිය තේමා කරගත් ප්‍රාර්ථනා ව්‍යාපෘතියේ ආරම්භයයි මේ. ඉතින් අද දින එම ව්‍යාපෘතියේ ආගමික සහජීවනයට නවම මන්සලක් යන්න තේමා කරගත් ප්‍රාර්ථනා වැඩසටහනේ ආරම්භ කිරීමටයි අපගේ මේ සූදානම. ඉතින් ප්‍රථමයෙන් පිළිගැනීමේ කතාව සිදු කිරීමට ප්‍රාර්ථනා ව්‍යාපෘතියේ සභාපතිතුමියට මම මේ මොහොතේ ආරාධනා කර සිටිනවා. ස්තුතියි රදීෂ. ලියෝ රදීෂ. සුබ සන්ධ්‍යාවක් වේවා ඔබ සැමට. මේ මොහොතේ අපගේ ආරාධනය පිළිගෙන කැනඩාවේ ඔටාවා නුවර සිට අප සමග සම්බන්ධ වන රාජකීය පඬිත ශාස්ත්‍ර දැනට කැනඩාවේ ඔටාවා නුවර පදිංචිව සිටින වෛද්‍ය සේවයෙන් යුතු ඔටාවා නුවරම පදිංචිව සිටින පැට්‍රික් සිල්වා මහතාවද ලියෝ බහුමණ්ඩල 306 ලියෝ දිස්ත්‍රික් 306 C1 නියෝජනය කරමින් අප හා සම්බන්ධ වන සියලු දෙනාද අනෙකුත් දිස්ත්‍රික්කවල සිටින ඔබ සැමද ඉතා ගෞරවයෙන් පිළිගනු ලබනවා. වැඩසටහන ඉදිරියට කරගෙන යාම සඳහා මම ලියෝ රදීෂ සොයුරාට වැඩසටහන සම්බන්ධීකරණය සඳහා බාර දෙනු ලබනවා. ස්තුතියි. ස්තුතියි ධනංජලි. නේක වර්ණයෙන් රටා ඇඳි එක් පුෂ්පයකින් විහිදෙන්න වූ සුගන්ධයට වඩා වැඩි මිහිරියාවක් එවන් සුගන්ධවත් පුෂ්ප දහස් ගණනකින් සොබා දහමට එකතු වෙනවා. ඉතින් මිනිසුන් වන අපිටත් මේ දේ එලෙසම අදාළයි. සොබා දහමේ රීතිය සමග ජීවත් වන මිනිසුන් වන අපිටත් විසිරී සිටිනාට වඩා එකමුතුව වැඩ කළ හැකිනම්, එකමුතුව ජීවත් විය හැකිනම් ලෝකයේ තියෙන බොහෝ ගැටුම් මතවාද නැති කරලම දාන්න අපිට පුළුවන් වෙයි. ඉස්ලාම් දහමේ මිනිස්සුන්ට උගන්වන්නේ තමාට සලකන්නේ යම්සේද එලෙසින්ම අන් අයටද සලකන ලෙසයි. හිතුණු ආගමේ පෙන්වා දෙන්නේ සැමට ප්‍රේම කරන ලෙසයි. බෞද්ධ දර්ශනය පෙන්වා දෙන්නේ සැමට මෛත්‍රිය පතුරවන ලෙසයි. මේ ලෝකයේ ඇති සෑම ආගමකින්ම සෑම දර්ශනයකින්ම අපිට කියලා දෙන්නේ අන්න ඒ උතුම් වූ මනුෂ්‍යත්වයේ වටිනාකම. ඉතින් මෙන්න මේ කාරණා පාදක කොටගෙන ආගමික සහජීවනය පිළිබඳ විවිධ ආගම්වල ඇති පැහැදිලි කිරීම ගැන අවබෝධයක් ලබා ගැනීමයි අද අපේ මේ ප්‍රාර්ථනා ව්‍යාපෘතියේ පළමු අදියරේ අරමුණ. ඉතින් අද දින මේ සඳහා අද දින මේ දේශනාව ආරම්භ කිරීමට ප්‍රථමයෙන් මගේ මේ ගෞරව පූර්වක ආරාධනය රාජකීය පඬිත ශාස්ත්‍රපති කිරින්දේ විජිත ස්වාමින් වහන්සේටයි. හැම දිනාටම තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම සුබ සන්ධ්‍යාවක් වේවා අපේ ලංකාවේ ඉඳලා මේ අවස්ථාවට සහභාගී වෙන දරු දැරියනි. අද ඊටාම වටිනා මාතෘකාවක් කතා බහට ලක් කරන්න අපි මේ පටන් ගන්නෙ. ඉතින් මේ අවස්ථාවට මට ආරාධනා කරපු හැම දිනාටම ලියෝ ක්ලබ් එක වෙනුවෙන් මගේ කෘතඥතාවය පළ කරනවා. ආගමික සහජීවනය ඒ වගේම එකමුතුව ජීවත් වීම බොහෝ අතීතයේ ඉඳලා අපේ ලංකාවේ තිබුණ ඉතා වටිනා ගුණයක්. නමුත් පසු කාලීනව අපිට තේරෙන කාලයේ ඉඳලා
අපි දැකලා තියෙනවා යම් යම් මතවාද තුලත් ඒ වගේම යම් යම් කාරණා මුල් කරගෙන ඒ සමගිය ටිකෙන් ටික අඩු වෙලා ඒ වගේම නොඑක් මති මතාන්තර තුලින් ඒ තිබෙන සුහදතාවයේ අඩු වෙච්ච බවක් අපිට පේනෙන්න තියෙනවා. මම කැනඩාවට ඇවිල්ලා දැන් අවුරුදු 11ක් පමණ වෙනවා. මෙහි ඉඳලා ලංකාවේ ඒ කාරණා දිහා බලනකොට ඒ තැන්වල තියෙන අඩුපාඩු අපිට පැහැදිලිව පේන්න තියෙනවා. මට ආරාධනා කළේ අපේ බුදුරජාණන් වහන්සේගේ ධර්මයෙන් අපේ ලාංකික සමාජය තුළ තවදුරටත් කොහොමද අපිට පුළුවන් වෙන්නේ මේ ආගමික සහජීවනය දියුණු කරන්න. පළවෙනියටම අපි හිතන්න ඕන කල්පනා කරන්න ඕන කාරණාවක් තමයි බුදුහාමුදුරුවෝ පැහැදිලි කරනවා මේ ලෝකේ ඉපදෙන සියලු මිනිස්සෙක්ම මව් කුසකින් තමයි මේ ලෝකෙට උපදින්නේ. බුදුරජාණන් වහන්සේත් එක්කම සියලු දෙනාම මව් කුසකින් මේ ලෝකේ උපත ලබන්නේ. එහෙම මව් කුසකින් උපත ලබන අපි සියලු දෙනාම මනුස්ස කියන නාමයෙන් තමයි අපි සැලකන්නේ. අපේ ඉමෝෂන් ගත්තම අපේ ෆීලිංස් ගත්තහම අපි කිතුණුවෙක්ද නැත්නම් ඉස්ලාම් භක්තිකයෙක්ද එහෙම නැත්නම් හින්දු භක්තිකයෙක්ද කියනට වඩා අපේ මූලික අවශ්‍යතාව ගැන හිතනකොට අපි හැමෝම එක හා සමානයි. හැමෝටම වේදනාව දැනෙනවා. හැමෝටම බඩගින්න දැනෙනවා. හැමෝටම කනගාටුව දැනෙනවා. ආදී මේ common emotions වලින් අපි හැමෝම එකම මට්ටමක ඉන්නේ. ඒ නිසා බුදුහාඳුරෝගේ ඉන්විටේෂන් එක නැත්නම් ආරාධනාව තමයි හැම වෙලාවෙම හැම කෙනෙක් කෙරෙහිම මෛත්‍රී සිතින් බලන්න තවත් මිනිස්සෙක් කියන හැඟීමෙන්. බුදුහාඳුරොත් ඒක තමන්ගේ මේ ක්‍රියාවෙන් පෙන්වලා දෙනවා. දැන් බුදුහාමුදුරෝ ඉන්දිය සමාජ උපත ලබනකොට අවුරුදු 2500කටත් පමණ පෙර ඒ සමාජයේ තිබුණේ ඊටාම බෙදුණු සමාජයක්. ශාක්‍ත්‍රීය වෛශ්‍ය ශුද්ධ ආදී ලෙස බ්‍රාහ්ම ඔහොම කියලා මිනිස්සු ගොඩක් බෙදිලා හිටිය සමාජයේ. ඒ වගේම සමහර කෙනෙක් සමාජයේ තාම පීඩණයට පත් වෙලා තිබුණා. බුදුහාමුදුරුවෝ තමන්ගේ ධර්මය අවබෝධ කරගෙන සීල දෙනාටම බෙදලා දුන්නා. කිසිම වෙනසක් නැතුව කොයි සමාජ පසුබිමකින් ආවත් බුදුහාමුදුරුවන්ගේ ශාසනයේ ඒ අය එකම ඩිසිප්ලින් එකක ඉන්නේ. එකම හැසිරීමක ඉන්නේ. ඒ අය එකම ධර්මයක් පුරුදු කරන්නේ. ඒ වගේම තමයි ඒ අය ධර්මයෙන් අපි හිතුව නිවන් අවබෝධ කරගන්නවා නම් ඒත් එකම මට්ටමකයි කුමන පැතිකඩින් ආවත්. ඒ නිසා බුදුහාමුදුරුවෝ නිතරම මේ හැම කෙනෙක්ටම මිනිස්සෙක් හැටියට සලකන්න. ඒ අයට ගෞරව කරන්න කියන කාරණාව නිතර පෙන්වලා දීපු කාරණාවක්. ඊළඟට අනිත් කාරණාව තමයි බුදුහාමුදුරුවෝ දක්වනවා කිසිම කෙනෙක් උපතින් මේ නරක කෙනෙක් වෙන්නේ නැහැ. වසල කියන සූත්‍රයේ මේ කාරණාව බුදුහාමුදුරුවෝ දක්වනවා කවුරුවත් උපතින් නරක කෙනෙක් වෙන්නේ නැහැ. කෙනෙක් නරක කෙනෙක් බවට පත් වෙන්නේ ඒ අයගේ ක්‍රියා පිළිවෙතින්. ඒ අය වචනයෙන් කොහොමද හැසිරෙන්නේ? සිතුවිලි වලින් කොහොමද හැසිරෙන්නේ? ඊළඟට ෆිසිකල් ඇක්ෂන් අපි කියන කායික ක්‍රියාවලින් කොහොමද හැසිරෙන්නේ? ඔය කාරණා මත පදනම් වෙලා තමයි කෙනෙක්
හොඳ කෙනෙක්ද නරක කෙනෙක්ද කියන මට්ටම තීරණය වෙන්නේ. එහෙම නැතුව උපතින් ආගමික පැතිකඩක් තුල ඉඳගෙන නෙමෙයි. ඒ නිසා බුදුහාඳුරන්ගේ ධර්මයට අනුව බලනකොට බෞද්ධයෙක් කියලා අපි උදාහරණයක් හැටියට ගත්තොත් ඔහු මනසින් වැරදි ආකල්ප තුල ඉන්නවා නම්, වචනයෙන් වැරදි ආකල්ප තුල ඉන්නවා නම්, ඊළඟට ක්‍රියාවෙන් වැරදි විදියට ජීවත් වෙනවා නම් ඔහු නරක කෙනෙක් හැටියට දක්වනවා. ඒ නිසා බුදුරජාණන් වහන්සේ නිතරම ප්‍රධානවම අපි උනන්දු කරන කාරණාවක් තමයි හැම වෙලාවෙම හැම කෙනෙක්ටම තවත් මිනිස්සෙක් කියන හැඟීමෙන් සලකන්න ඕනේ. ධර්මයට ගියාට පස්සේ ධර්මයෙන් නම් ගොඩාක් උදාහරණ ගන්න පුළුවන්. මට ලබා දීලා තියෙන කාලය විනාඩි 15ක් විතර, මම තව විනාඩි 5ක් විතර මේ සඳහා යොදා ගන්නවා. සමග්ගා හෝත මා විවදත, ඊළඟට සමවායෝ ඒව සාදු ආදී ධර්මයේ තියෙන පාඩ අපිට නිතර අහලා තියෙන පාඩ. සමගියෙන් ජීවත් වෙන්න, සමගිය තමයි උතුම්. ඒ නිසා මේ සමගිය කියන එකේ අනිත් පැතිකඩ තමයි මෛත්‍රිය පුහුණු කරනවා කියන එක. දැන් බුදුහාඳුරන්ගේ ධර්මයේ ප්‍රධානම කාරණාවක් තමයි මෛත්‍රිය පුහුණු කිරීම. මෛත්‍රිය Tamanටත්, මෛත්‍රිය අනිත් අයටත්. එතකොට මේ මෛත්‍රියේදී ආගම් ભેද, ಜಾති ભેද ආදී කිසිම දෙයක් නැහැ. මෛත්‍රිය පුහුණු කරන්නේ හැමෝටම එක හා සමාන සිතුවිල්ලක්. ඒ නිසා සමගියෙන් ජීවත් වෙනවා කියන්නේ අපි තුල මෛත්‍රිය පුහුණු කරනවා. අපි මේ මෛත්‍රිය අනිත් අයටත් බෙදා දෙනවා. ඒ වගේම තමයි බුදුරජාණන් වහන්සේගේ ධර්මය මේ හරියට මේ වතුර වගේ. දැන් අපි දන්නවා වතුර කලයකට දැම්මහම ඒ කලේ හැඩය තමයි, ෂේප් එක තමයි වතුර ගන්න. අපි ඒක කෝප් එකට දැම්මොත් ඒ කෝප්පේ ෂේප් එකට අනුව තමයි වතුර හැදෙන්නේ. ඒ වගේ මේ බුදුහාඳුරන්ගේ ධර්මයත් හරියට වතුර වගේ. ඕන තැනක ඕන කෙනෙක්ට පුහුණු කරන්නත් පුළුවන්. අපි හිතමු වෙනත් ආගමික කෙනෙක් වුණත් බුදුහාඳුරන්ගේ දහම තුල තියෙනවා ඒ අයගේ ජීවිත සුවපත් කරගන්න කාරණා. ඒ වගේ ගොඩක් කාරණා බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ තුල තියෙනවා. ඒ ධර්මයේ පුහුණු කරන අය Taman දිහා බැලිය යුතු විදියත්, අනිත් අය ආගමික ભેදයක් නැතුව අනිත් සියලු දෙනා කෙරෙහි මෛත්‍රී සිතින් බැලීමත්. මේ කාරණාවත් එක්ක මට තව අදහස් කිහිපයක් ප්‍රකාශ කරන්න හිතුණා. ඒ තමයි අනිත් කාරණාව, ආගමික පැතිවලින් සමගිය දියුණු කරන්න බොහෝ දේ තියෙනවා. ඒක පුහුණු කිරීම අපි සතු කාරණාවක්. ඒ පුහුණුවේ අඩුවක් තමයි මං හිතන්නේ අපි බොහෝ වෙලාවට දකින්නේ. මම පොඩි කාලේ මම දකිනවා මට මිස් වෙච්ච අඩුපාඩුවක් තමයි අධ්‍යාපනය තුල අපිට ලංකාවේ කිතුණු දහම තිබුණට අපේ අධ්‍යාපන ක්‍රමවේදය තුළ අපිට කිතුණු දහමෙහි මූලික කාරණා පිළිබඳව කියලා දෙන්නේ එහෙම ඉගැන්වීමක් නැහැ. අපේ ලංකාවේ ඉස්ලාම් දහම තිබුණට ඉස්ලාම් දහමෙහි මූලික කාරණා පිළිබඳව කියලා දෙන ක්‍රමවේදයක් අපේ අධ්‍යාපන ක්‍රමවේදේ නැහැ. අපේ ලංකාවේ Hindu දහම තිබුණට Hindu දහම කියලා දෙන ක්‍රමවේදයක් අපේ අධ්‍යාපන පටිපාටිය තුල තිබුණේ නැහැ. මම හිතනවා අපිට අපි ජීවත් වෙන පරිසරය තුල ඉන්න මිනිසුන් පුහුණු කරන ඒක ඕනම ආගමික දර්ශනයක් වෙන්න පුළුවන්. ඒ පිළිබඳව ඒ රටේ ජීවත් වෙන මිනිසුන්ට යම් හෝ අවබෝධයක්, ඒ මූලික දහම් කරුණු පිළිබඳව හරි යම් අවබෝධයක්
තිබෙන්න ඕන. එහෙම තිබෙනකොට ඒකේ ප්‍රධාන දේ තමයි අර අන්‍යෝන්‍ය රෙස්පෙක්ට් එකිනෙකාට ගෞරව කිරීම කියන එක ඇති වෙනවා. දැන් ගොඩක් වෙලාවට ප්‍රශ්න ඇති වෙන්නේ නොදන්නකම නිසානේ. අපි දන්නකොට ප්‍රශ්න ඇති වෙන ප්‍රමාණය අඩු. ඒ නිසා අපි දැනගත් අය බවට පත් වෙනවා. එහෙම දැනගත් අය බවට පත් වෙන්න නම් අපේ අධ්‍යාපන ක්‍රමවේදය තුලත් ඒ කාරණා අඩංගු වෙන්න ඕන. ඒ වගේම තමයි භාෂාවත් හරිම වැදගත් මේ ආගමික සහජීවනය ඇති කරන්න. අපේ රට තුල පාවිච්චි කරන ප්‍රධාන භාෂාවන් තියෙනවා. ඒ වගේම බහුතර තවත් අය පාවිච්චි කරන තවත් භාෂාවන් තියෙනවා. එතකොට මේ භාෂාවන් පිළිබඳ අවබෝධය ඇති කිරීමත් ඇති කර ගැනීමත් මේ සහජීවනයේට මම හිතනවා ඊටාම අවශ්‍ය කාරණාවක් කියලා. දැන් මෙහි මම දන්නවා කැනඩාවේ ඉස්කෝලේ යන කාලෙදී world religions කියලා මේ උගන්වනවා. එක එක ලෝකයේ තියෙන නොයෙක් ආගමික දර්ශන. ඒක ඇත්තටම හරි වැදගත්. අපි ඒ කාරණා දැනගන්න ප්‍රමාණයට අපේ ජීවිත ආලෝකමත් කරගන්න පුළුවන්. ඒ වගේම තමයි අපි අනිත් අයට ගෞරව කරන ප්‍රමාණය වැඩි වෙනවා. අර කීමනක් තියෙනවා we are not born for religions but religions are there for us. අපි මිනිස්සු මේ ලෝකේ උපදින්නේ religions වෙනුවෙන් නෙමෙයි. නමුත් religions කියන ඒවා මිනිස්යාගේ යහපත පිණිස යොදා ගන්න. ඉතින් අපි සමහරලාට දකිනවා ලංකාවේ තියෙන අඩුපාඩුවක් අපි ආගමට තමයි උපදින්නේ කියලා. ඒ ආගම වෙනුවෙන් ෆයිට් කරනවා, ආගම වෙනුවෙන් දහ ගන්නවා. නමුත් ආගමට නෙමෙයි අපි උපදින්නේ. ආගම අපි අපේ ජීවිත සුවපත් කරන්නයි තියෙන්නේ කියන තැනටත් අපේ හිත සකස් කරගත්තොත් මම හිතනවා ඒ කාරණා ගොඩක් අඩු කරගන්න පුළුවන් කියලා. ඉතින් මම මෙතකින් මගේ කතාව අවසන් කරනවා. තව අපේ මේ අවස්ථාවට සහභාගී වෙනවා ඔටාවා නුවරම ඉඳලා මගේ හිතවත් මහත්මවරු දෙපළක්. ඉතින් මේ දෙපළටත් අදහස් ප්‍රකාශ කිරීමට අවස්ථාව ලබා දෙමින් මගේ කෙටි අනුශාසනාව අමාර කරනවා. හැම දිනාටම තෙරුවන් සරණයි. බෙහෙවින්ම ස්තුතියි ඔබ වහන්සේට අපි වෙනුවෙන් සිදු කළේ වටිනා දේශනයට. මීළඟට මාගේ ගෞරවනීය ආරාධනය වෛද්‍ය මුස්තකීර් මජීද් මහතාට ඉස්ලාම් ආගම පාදක කොටගෙන මේ දේශනය සිදු කිරීමට. Thank you. Thank you, Chairperson. Mage nama Mustakir Majid. Mama Lankawen pitala දැන් අවුරුදු 25ක් විතර වෙනවා. So my Sinhala is a little broken, if you bear with me. English en තමයි මම මේ public speaking මුලින්ම කරන්නේ. If you don't mind, I can carry on in English. Is that okay with everybody, with a little bit of Sinhala in between? It's okay, sir. Thank you very much. So I'm going to start with a little prayer for Sri Lanka and its people. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. إن الحمد لله نعمده ونستعينه ونستغفر الله ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا. من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له. Just to give you a little English translation into the prayer that I was saying. I seek refuge in the Lord of the universe, whose love and mercy keeps all of humanity together. That's Muslim, Buddhists, Christians, Jews, Hindus, everybody. So it is by the love of God that he keeps everybody together. And I also seek refuge and protection from the harms that humans can cause one another. And I also seek guidance from him. For whom he guides, nobody can misguide them. And for whom he lets go astray, nobody can guide them.
This is a Muslim prayer that we say every time we do a public speaking to protect people from our harm. So, respected chairperson, moderator, Venerable Vijitha Thero, fellow Sri Lankan ladies, gentlemen, and I also like to think that you are all going to be the future leaders of Sri Lanka. And I really believe this because I believe that as members of Leo Club, you are in some ways the cream of the Sri Lankan educated society. I'd like to start by the Sri Lankan greeting Ayubowan to everybody. I also like to extend the Muslim greeting of Assalamu alaikum. Assalamu alaikum wa rahmatullah literally means may the peace and blessing of God be with all of you. I'd like to initially thank Venerable Vijitha Thero for organizing this little forum and this webinar, because I truly believe, we are going through as Sri Lankans primarily, we are helplessly watching our great country, that is Sri Lanka, changing so fast. I'm not sure whether it's for the better or worse. It is changing so fast that many of us are worried that we may not have the same Sri Lanka for our children. We have known Sri Lanka as one of the most beautiful, peaceful, hospitable, and a rich nation that we remember as Sri Lanka. When I say rich, I'm not talking about rich in terms of money or wealth. I'm talking about the higher values and the qualities of our Maubima or our motherland that we think of in terms of culture, the respect for one another, the diversity, the hospitality that we give to people, how respectfully we treat each other, how much we love each other, regardless of our religions or our castes or our regions. We are a nation that was built on respect, tolerance, and diversity. And we were such a great nation that our great Maubima was anything and everything for anybody who wanted to call it its motherland. What I mean by that, regardless of what you are, what religion you were, what caste you were, how rich you were or how poor you were, this country gave you something to proudly call it your country, your motherland, your Maubima, your great nation. But what happened to this country? What happened to this great nation in the last 20, 30 years? It has had a very difficult time. I think many of its citizens, many of its people are crying, asking what happened to this great land. Primarily, Vijitha Hamadru actually asked me, Majid Mathia, would you come and join this as a representative of the Muslim faith? And my answer to him, regardless, I'm going to join it as a Sri Lankan, as a proud Sri Lankan. And I have no shame in saying that primarily I am a Sri Lankan. But unfortunately, many of you will realize things have changed in Sri Lanka. It's not the same Sri Lanka that we saw 15, 20, 30 years ago. In my introduction, as I told you, I have been out of Sri Lanka for a fairly long time. The old saying, the more you travel, the more you learn, and you see a broader view of the world. And as somebody who has traveled
almost every continent in the world and who has lived in 4 great continents of the world, I can tell you some of my most fond memories are of my times in Sri Lanka and the people of Sri Lanka. You know, as sad as we may be with the way that Sri Lanka is right now, the way that the country is going right now, this is not just unique to Sri Lanka. The world has changed. In some ways, it has changed into a slightly dangerous place. Everywhere you see, people want to blame the problem on other people. People want to, the world has become slightly more intolerant, less tolerant, They don't, there are more problems in the world, there are more wars in the world, more violence in the world. If you look at why this is happening, people want to blame everybody else for the problems. We have a saying in Islam, when there is a problem, ask yourself how you contributed to it first before you blame it on other people. And I think many of you would have heard of the word jihad. Jihad is portrayed in a way that it is somewhat a violent word. The actual word jihad in Islamic concept means it is struggling against your own self. You look at why you are making the world a worse place. You start by starting with yourself. So the word jihad means it's a struggle against your own self. It doesn't mean, as people will believe you, going around, causing violence, causing death, causing harm. No, it simply means, so what I'm trying to say here, when the world is going in a very odd way, in a very dangerous path, we have to look at how I, as an individual, can make this place better. Again, looking at a slightly global view, this is not just a Sri Lankan problem. Everybody wants to see the world through the eyes in such a way that people want to blame other people for the problems. We all like to we like to stick to our own groups. We like to speak to people who speak our language, people who look like us, people who speak like us, people who are of the same religion as us. This doesn't give rise to a good world. It causes problems. You can see throughout the world we are seeing problems. If you look at the USA, if you look at the UK, if you look at Europe, if you look at India, the common theme that arrives from all of these places is public discord resulting from people not liking people who are different. People who don't like people who are of different colors. People seem not to like people who speak other languages. People seem not to like people who are of other religion. And this feeds into politics as well. Why? Because, politicians thrive on differences. When you look at this problem, why this is happening, in my own opinion, when you look at a global perspective of this, there are 2 big reasons why all of these problems really thrive. All of this discordance, all of this violence, all of this hatred. There's 2 big reasons. The first reason, failure to see the world with love and compassion. This is one of the basic concepts that was preached by Lord Buddha. Love and compassion, everything around you. You see the world with love, you do what is good for other people, and you live peacefully. The very famous quote.
At the end, this is like the famous quote from Lord Buddha. Only 3 things matter at the end. How much you loved, how gently you lived, and how gracefully you let go of the things that were not meant for you. What a beautiful saying. What a beautiful quote. So, in my own perspective, one of the reasons why the world is in such a tumultuous place, in such a turbulent stage, is because there's deficiency in compassion and love. We want to be loved, but we don't want to love. We want to be respected, but we don't want to respect. We want to be treated equally, but we don't want to treat others equally. So this is one reason why there is so much discordance in the world. The second reason, politicians, unfortunately, who rule the world, in every country, they thrive on manufactured problems. Sometimes, if there is a small difference in people, they will highlight that difference as a big difference. So when you have a big difference, why? Politicians like to get votes. And when you get votes, it gives you power. When you give power, it leads to all the other things. So you want to stay in power. So as people who are, as I said to you earlier, you are the cream of the Sri Lankan society. I like to refer to it as that, because as Leo Club members, as University of Colombo graduates, most of you, you are actually cream of Sri Lankan society. It is important that we have a broad view of things and we come up with solutions to problems. So just to explain this again, politicians thrive on problems. They thrive on difference between people. They like to amplify the difference, and that unfortunately keeps people in power. Don't mistake politicians for leaders, because what do leaders do? Leaders, I'm sure many of you will be leaders in many aspects of your lives, whether it's your family lives, your social lives, or your business lives, political lives, whatever it may be. Leaders are different to politicians. Why? Leaders look for the common good of people. They do not look for differences, rather they look for commonality between people. So if there's commonality between people, they're able to bring people together. They're able to bring societies together, communities together, and they bring peace and harmony between people. Unfortunately, again, this is not unique to Sri Lanka. This is across the world. We see this. There are lots of politicians, but very few leaders. I want to reflect a little bit on the history of Sri Lanka and the world. If you look at the world history in the last sort of 100, 200 years, things like freedom, tolerance, multiculturalism, these are all very modern concepts to the world. The world has only embraced these things in the last maybe 50, 60, 70 years, But for Sri Lanka, we have coexisted, whether you're talking about, the Sinhalese, the Tamils, the Muslims or Buddhists and Christians or whatever, religious lines, ethnic lines. We have coexisted in this tiny, beautiful country for centuries. So we, as Sri Lankans, have practiced multiculturalism and tolerance and, all these other things, respect for one another for centuries, way before the rest of the world even took notice of these concepts. So by these measures, Sri Lanka has been an advanced nation, not for just 34, we may be down now, but we have been an advanced nation showing the rest of the world how to live peacefully for centuries. We were such a model nation. If you look at the history of Sri Lanka, every major empire has wanted a piece of Sri Lanka. Whether you are talking about the Portuguese, the Dutch, or the British, or now the Chinese, everybody wants a piece of it. Why? Because innately, I believe
whether we are Sinhalese, whether we are Muslims, whether we are, Malays or Christians or whatever you call it, we are innately, as Sri Lankans, we are born and brought up with that love and compassion and respect for others, and we embrace everything that comes in our way. So we are a unique people. So don't let people tell you, don't like that person, don't like this person, this world is changing, this country is, don't let people tell you that. Innately, as Vijitha Hamadru said, we are all born good people, and then we embrace religion. We group ourselves to different categories. But innately, primarily, we are all Sri Lankan people. All Sri Lankans share the same value. Yeah. So, as I said, discord is a more recent phenomenon that is due to, people confuse that with religion, culture, and nationality. Nationality, we are all Sri Lankan. Nobody can change that. Culture, well, we might have a little mini cultures of what the Muslim culture says, or what the, Tamil culture says, or what the Java culture or the Sinhalese culture says, or whatever. But primarily, we have the unique Sri Lankan culture that belongs to all of us. I like to proudly say, I am a Sri Lankan, and Sri Lanka is host to the most beautiful religion of Buddhism that espouses peace, and that espouses, it's the most beautiful religion of peace and tolerance. Yet we have hatred being spread in the name of Buddhism, and that's not Buddhism. In the same way, I belong to the religion of Islam, where heinous terrorist violence are committed in the name of Islam. Then I'm beginning to realize the problem is not with the religion. It is with the people with devious minds who use religion to vent out what is devious within their mind. So I want to finish with a couple of different quotes. One, again, reiterating the famous quote from Lord Buddha that says, in the end, it is only three things that matter. One, how much you loved, how gently you lived, and how gracefully you let go of the things that were not meant for you. And I also like to quote a verse from the Quran. It's a beautiful verse, chapter 49, verse number 13. O mankind. So this God is not talking to Muslims, he's talking to all of mankind. He's saying, O mankind, we created you from one male and one female, meaning Adam and Eve. And then we made you into nations, tribes, and groups, so you may thrive, learn from one another, and get to know one another. These are very deep concepts. People don't seem to understand that, whether they are committing violence or whatever, So you don't need to stretch your imagination to think that the problems are not with the religions, but with people. We, as educated people, have to bring people together. So I want to finish on a final thought and a final prayer. The thought being, as I mentioned to you earlier, we want to distinguish between being politicians and being leaders. Being politicians mean you thrive on seeing difference between people. Being a leader means you bring people together by looking at commonalities between people. I want each and every one of us to bring out the leaders within us. And finally, I'd like us to finish with a prayer asking the Almighty, the Lord of the universe, to bring the people of Sri Lanka together and bring peace, security, and prosperity to this great nation. Because people will tell you the problem today are the Tamils or the Muslims or the Hindus or the Buddhist extremists or whatever, but that is not the problem in Sri Lanka. Look at your neighbor. Some of them are starving. Look at your friends. Some of them may not have a roof on their head. Look at the people on the street. They might be struggling for their next meal.
So we have a lot of big problems in Sri Lanka that needs the cream of our society, i.e. people like yourself, to find solutions. So bring out the leaders in yourself. And I genuinely pray that may the Lord of the universe guide us into this, help us bring out the best in all of us, show compassion to one another, respect for one another, bring us together as a nation, and give us peace and security and prosperity. Thank you all for your time and attention. Thank you. Vijitadero. Thank you for your valuable speech, Dr. Musakir Machik, and your valuable time given for us, sir. මීළඟට මාගේ ගෞරවනීය ආරාධනය කිතුණු බැතිමතෙකු වන පැට්‍රික් සිල්වා මහතාට කිතුණු ආගම ඔස්සේ මේ දේශනය සිදු කිරීමට. හරි හාමුදුරුවෝ. මම සුබ උදෑසනක් කියලා පටන් ගත්තේ වුණාට ඔයගලන්ට හවස ඒ හින්දා සුබ රාත්‍රියක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. තාම පොඩ්ඩකින් රැ වෙනවා ඇති. ඉතින් මේ පළමුවෙන්ම මම මේ දුල පුතලට සුබ පතනවා. ඔයගොල්ලෝ තරුණ කට්ටියක් විදිහට එකතු වෙලා මේ වගේ කාර්යයකට මැදිහත් වෙමු. ලංකාවට ගොඩාක් අවශ්‍ය වෙලා තියෙන්නේ සමගිය, ආගමික අතින් හරි ජාතීන් අතරින් හරි මොන විදිහකින් හරි සමගිය අවශ්‍ය වෙලා තියෙන්නේ. ඒ වෙනුවෙන් කැපවෙන්න ඉදිරිපත් වීම ගැන හරි සතුටක් දැනෙනවා මට. ඉතින් ඒ හින්දා ඔයගොල්ලන්ගේ මේ කාර්යයට මම සුබ පතනවා. ඉස්සෙල්ලාම ඒ වගේම නිකන් මේක අර ඔයගොල්ලන්ගේ මේ ලියෝ ක්ලබ් එකෙන් කරන එක ප්‍රොජෙක්ට් එකක් විතරක් වෙන්න ඇරලා නවතින්න එපා කියලා ප්‍රාර්ථනා කරනවා. මේක ඇත්තටම තමුන්ගේ ජීවිතයට මේ තමුන්ගේ රට වෙනුවෙන් කරන ලොකු සේවයක් විදිහට මේ දේ දිගට ගෙනියන්න උත්සාහ කරන්න කියලා. මුලින්ම කියන්න ඕන මුලින්ම මම ස්තුතිවන්ත වෙනවා අපේ විජිත හාමුදුරන්ට මාව මේ වැඩේට පැටලෙව්වට. මොකද අපි විජිත හාමුදුරන්ට එක්කලා ගොඩක් ආගමික කටයුතු වලදී මම එකතු වෙලා වැඩ කරලා තියෙනවා. ඒ හින්දා උන්වහන්සේ මාව දන්නවා. ඉතින් ඒ හින්දා වෙන්න උන්වහන්සේ මාව මේකට එකතු කරගන්න උත්සාහ කරන්න ඇත්තේ. සමාවෙන්න පොඩ්ඩක්. මේ මට කතා කරන්න ගියාම නම් මාව නවත්තන්න බැරි තරමට කතා කරන්න මේ පුළුවන්. නමුත් කතාව පවත්වන එක මට එච්චර හුරු වැඩක් නෙමෙයි. ඇත්තටම මේ මං හිතුවේ ඉස්සෙල්ලා අපි සාකච්ඡාවක් කරන්න යනවා කියලා මේ කතාව පවත්වන්න යනවා කියලා දැනනවා. සමහර විට මම මේකට බෑ කියන්න ගියා. නමුත් කොහොම හරි දැන් මගේ අතින් මං අර කලින් කතා කරපු අපේ කතකියෝ දෙන්නා වගේ හාමුදුරුවෝයි අපේ මජිත් මහත්මයා වගේ දක්ෂ කතකෙක් නෙමෙයි. ඒ හින්දා මං කියන දේවල් කොහෙන් හරි ගලප ගන්න උත්සාහ කරන්න සමාව ඉල්ලනවා. ඒ ගැන ඔයගොල්ලන්ගේ වෙලාව නාස්ති කරා කියලා හිතෙනවා. මට මුලින්ම කියන්න තියෙන ඇත්තටම ආගමික සමගිය ගැන අපි කතා කරනවා නම් ඒක අපිට ව්‍යවස්ථාවල ලියලා නැත්නම් නීති රීති හදලා කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. ඒ සමගිය එන්න ඕනේ අපේ හදවතින්. ඒ හදවතින් අපිට සමගියක් ඇති වෙන්න නම් අපි ඒක ගොඩනගෙන්න ඕනේ අපි එක එක්කෙනා කෙරෙහි තියෙන අවබෝධය, ඒ වගේම එක එක්කෙනා කෙරෙහි තියෙන ගෞරවය මත. අපි ටිකක් ඔහෙ නටන්න දීලා බලමුකෝ කියලා ඉන්න තත්ත්වෙන් අපිට බෑ කවදාකවත් සමගියක් ඇති කරගන්න.
අපි හැමදාම අපි සමගියකින් ඉන්න ඕන නම් අපි හැම වෙලාවම අනිත් කෙනාගේ දේ අගය කරන්න අපි පුරුදු වෙන්න ඕන. අපි විතරක් නෙමෙයි අනිත් අයත් හරි හැමෝම මේ ඒගොල්ලන්ගේ අනිත් අයගේ හරි දේවල් තියෙනවා හොඳ දේවල් තියෙනවා කියලා අගය කරන්න අපි පුරුදු වෙන්න ඕන. ඉතින් ඒ හින්දායි මේ මම හිතන්නේ ගොඩක් අපිට ඒ අවබෝධය තමයි වැදගත් වෙන්නේ සමගියක් ගැන කතා කරන්නේ. මම ඒකට පුංචි මේ අර අපි ඔකට කියන නායක යවනවා කියලා පොඩි කයිවාරුවක් කියන්න බලන්න. මොකද මගේ අත්දැකීමක් මම මේ මොකද්ද මිඩල් ඊස්ට් රටක තානාපති කාර්යාලයක සේවය කරා කාලයක්. ඒ රටවල් වල මේ සාමාන්‍යයෙන් මේ ආගමික මේ වෙනින් ආගමික සිද්ධාස්ථාන කියන්න දෙන්නේ නැහැ. හින්දා හැම වෙලාවම පන්සල තියෙන මේ එම්බසි ඇතුලේ. ඉතින් මං හිටපු තැනත් පන්සලක් තිබුණා. නමුත් ඒකේ හිටපු අනිත් අය ඔක්කොම ඒක පන්සල වහන්න උත්සාහ කරා. ඉතින් මම තමයි ඒ උත්සාහයට විරුද්ධව ඇතුලෙන් ඉඳලා ඉවරලා ඒ කට්ටියට සහයෝගය දීලා ඒ පන්සල දෙක පවත්වාගෙන යන්න උදව් වුණේ. ඉතින් ඒ හින්දාම මම එන දවසේ ඒගොල්ලෝ මට ලොකු මේ පූජාවක් දීලා මේ ආශිර්වාද පූජාවක් කරා පන්සලේ. ඉතින් එතෙන්දි මම කියපු කතාවක් තමයි මට තාම මතකයි ඒක. මොකද අපිට මට පුළුවන් වෙන්නේ වෙනින් දරුවෙකුට ආදරය කරන්න මම මගේ දරුවන්ට ආදරය කරනවා නම් විතරයි. මම මගේ දරුවන්ව පාවිච්චි කරන්නේ මේ මට නැග ගන්න බැරි වෙච්ච තැන් වලට නගින්න ඉනිමගක් විදියට නම් මම හැම වෙලාවෙම අනිත් දරුවන් දිහා බලන්නේ ඊර්ෂ්‍යාවෙන් කුහකකම. ඉතින් ඒ වගේම ඒ දේ තමයි ඇත්තටම මේ අපි ආගමක් ගැන තියෙන්න ඕනේ. මම මගේ ආගම අගය කරනවා නම් මම මගේ ආගම අදහනවා නම් මම මගේ ආගමට ගෞරව කරනවා නම් මන් තුළ හැම වෙලාවෙම අනිත්‍යගේ ආගම් ගැන ගෞරවයක් තියෙන්න ඕන. මම ආගම අදහන්නේ වෙනින් බලාපොරොත්තු වෙන නම් හැම වෙලාවෙම මන් තුළ මට තියෙන අනිත්‍යගෙන් ගැන සැකයක් නැත්නම් තරහවක් නැත්නම් තරංගයක්. ඉතින් ඒ හින්දා මම හිතන්නේ වැඩියෙන් වෙන්න ඕනේ අපි මේ අනිත්‍යවට ගෞරව කරන්න ඉගෙන ගන්නවා කියන එක. ඒ තුලින් තමයි අපිට මේ සමගිය ඇති කරගන්න පුළුවන් වෙන්නේ කියන එකයි මට හැඟෙන්නේ. ඉතින් ඒක එහෙම ගෞරව කරන්න නම් අපිට අනිත් ආගම් ගැන පොඩ හරි දැනගන්න උත්සාහ කරන්න ඕන අපි. නැත්නම් අපි මේ ඒගොල්ලෝ මොනවද කරන්නේ මොකද්ද කියන්නේ කියන එක යන්තම් හරි අවබෝධයක් අපිට තියෙන්න ඕන. හැබැයි ඒ වගේම කතාවක් තියෙනවා මේ ටිකක් දන්න එක ටිකක් එච්චරම හොඳ නෑ කියලා. මොකද මේ අපි පොඩ්ඩක් විතරක් දැනගෙන මේ දේවල් කතා කරන්න ගියාම හරි දේවල් නෙමෙයි කියවෙන්නේ කි. නමුත් ඇත්තට මේ අපි ටිකක් හරි දැනගන්න ඕනේ. ඒගොල්ලොන්ව අවබෝධ කරගන්න මිසක් ඒගොල්ලොන්ව විවේචනය කරන්නවත් ඒගොල්ලොන්ගේ අඩුපාඩු හොයන්නවත් නෙමෙයි. එහෙම කරන්න නම් අපි ඒගොල්ලෝ ගැන සම්පූර්ණයෙන් දැනගන්න ඕන. මේ අනිත් අය ගැන අපි කෙනෙක් ගැන ඒගොල්ලොන්ව විවේචනය කරන්න හරි මොන හරි මේ ඒගොල්ලොන්ගේ අඩුපාඩු හොයන්න හරි උත්සාහ කරනවා. ඉතින් ඇත්තටම අපි ටිකක් දැනගන්න ඕනේ අනිත් අයට මේ ගැන අපි තුළ ගෞරවයක් ඇති වෙන විදිහට කටයුතු කරන්න. හැම ආගමක්ම කරන්නේ ආධ්‍යාත්මික ගුණ වගාවක්. අර ඇත්තටම ආමුදුරෝ ඉස්සලා කිව්වා මොකද්ද මේ ආගම් තියන්නේ මිනිස්සුන්ට මිසක් මිනිස්සු ඉන්නේ ආගම් වලට නෙමෙයි කියලා. මොකද ආධ්‍යාත්මික ගුණ වගාවක් තමයි මේ හැම ආගමකින්ම අදහස් කරන්නේ. මොකද ආධ්‍යාත්මික ගුණ වගාවක් කියන්නේ අපි කොහොමද සම්පූර්ණ මේ පූර්ණ මිනිසුන් විදිහට ජීවත් වෙන්න ඕනේ. මේ පූර්ණ මිනිසුන් විදිහට ජීවත් වෙන්න අපි තුළ තිබිය යුතු ගුණාංග. ඒක මේ අයිති කරගන්න වෙනින් ගොඩක් පාරවල් තියෙනවා, ගොඩක් මාර්ග තියෙනවා. ගොඩක් ශාස්ත්‍රවල අපිට ඒක වෙන විදිහට ඒ දේ පෙන්නලා තියෙනවා. අපි දන්නා සිරිපාදේ යන්න තියෙන එක පාරක් නෙමෙයි. අපිට ලංකාවේ ඕන කෙරවලක ඉඳලා සිරිපාදේ ගාවට එන්න පාරවල් තියෙනවා. සිරිපාදේ ළඟට ආවට පස්සේ සිරිපාදේ මුදුනට නගින්න අපිට වෙනින් තව වෙන පාරවලුත් තියෙනවා. නමුත් අපි අරමුණ සිරිපාදේ මුදුනට යන්නේ. එතෙන්දී අපි ඔක්කොම එකට හම්බ වෙනවා. ඒක තමයි අපේ මේ අරමුණ වෙන්න ඕනේ මේ කියන එකයි මට හැඟෙන්නේ. ආගමකින් අපි මේ ආගමක් අපිට වෙන්න ඕනේ අපි ආධ්‍යාත්මික ගුණ වග දිනු කරන්න. අපිට කොයි විදිහකින් අපිට වෙන්නේ එක කාර්යවරු කියලා ඇති අපි මේ එක විදිහට උගන්වලා තියෙනවා. නමුත් ඒ හැම දෙයක්ම පාවිච්චි කරන්න ඕනේ අපි එතනට යන්නේ. එතකොට අපි ඒ කර්මුණක් කරයි අපි යන්නේ කියන හැඟීම අපිට තියෙනවා නම් අපිට
ඒ ගමනේදී ભેද බිඳ වෙන්න අවශ්‍යතාවයක් ඇත්තේ නැහැ. ඉතින් මේ අර මොනවාද මේ ඒ වගේම දැන් මට කෙනෙකුට කියන්න බෑ මේ මම යන පාර ලේසි මං යන පාර කෙටි ඒ හින්දා එන්න ඔයාටත් මේ කියලා මේ ආරාධනා කරන්න පුළුවන් කමක් නැහැ. අනිත් අපිට අනිත් අයගේ මේ අනිත් අය යන පාර ගමන ගැන හරියට අවබෝධයක් නැත්නම් ඇත්තටම අපිට අයිතියක් තියෙනවා කෙනෙකුට ආරාධනා කරන්න එන්න මේ මම දන්නවා මේ පාර ලේසි එහාට එන්න කියලා මේ මාත් එක්කලා යන්න එන්න කියලා ආරාධනා කරන්න. නමුත් මේ අපිට ඒක හරියටම මොකක්ද ඒකට කියන්නේ මම කියන්නම් ඒකට පුංචි උදාහරණයක් තියෙනවා. සරයක් අපි මේ ගමනක් යද්දී මේ අපි පොඩි කාලේ මේ මගේ නංගි කෙනෙකුයි තවත් මේ අපි නෑ කෙනෙකුයි මේ ගෙදරක නංගි කෙනෙකුයි යනකොට මේ ඒ දවස්වල ඔයගොල්ලෝ දන්නේ නැතුව ඇති පිටකොටේ පාරවල් ඉන්නේ මේ මස්කට් විකුණන්න තියෙනවා. ඉතින් මේ දෙන්නව යවුවා මේ ගිහිල්ලා මස්කට් ටිකක් අරගෙන එන්න කියලා. ඒ ගියාම මේ ඒ වෙලාවේ හැම වෙලාවෙම මේ ඒගොල්ලෝ දෙනවා මේ මස්කට් සාම්පල්ස් දෙනවා. කොළ පාට මස්කට් තියෙනවා, මේ රතු පාට මස්කට් තියෙනවා, මේ ඔරෙන්ජ් පාට මස්කට් තියෙනවා, සාම්පල්ස් දෙනවා. ඉතින් මේ දෙන්නට මේ සාම්පල්ස් දෙකක් දුන්නම මේ දෙන්න කරේ කෑලි දෙක වෙන දෙන්න කෑවා. දෙන්න කාලි වෙලා දැන් ඒක දෙන්න අතරේ ලොකු තරගයක් කෝකද රස කියලා. එක්කෙනෙක් කොළ පාට එක කෑවා, අනිත් එක්කෙනා රතු පාට එක කෑවා. දැන් දෙන්න අහනවා කොයි එකද රස කියලා. ඒ වගේ ඉතින් ඒ වගේ අපිට කියන්න බෑ මේ අපේ එකයි හරි අනිත් එක වැරදි කියලා අපිට කියන්න බෑ අනිත් එක ගැන අවබෝධයක් හරියට නැතුව. ඉතින් ඒ හින්දා මම හිතන්නේ අපි පොඩ්ඩක් මේ හැම වෙලාවෙම අනිත් අය විචනය කරන්න ප්‍රේරණාට වඩා අනිත් අයව අගය කරන්න පුරුදු වෙන එකයි වැඩියෙන් හොඳ කියන එකයි මට හැඟෙන්නේ. මං දියාගත්ත එක පොඩ්ඩක් ගියා. ඉතින් මේ අපි මේ ඉස්සර පුංචි කාලේ මට තිබුණ ඇත්තටම ලොකු අපිට නිකන් මට නෙමෙයි අපිට තිබුණ හැඟීම තමයි අපි මම හොඳ ක්‍රිස්තියානි කාරයෙක් නම් මම බුද්ධාගම කාරයන්ට විරුද්ධ වෙන්න කියන එක. ඉතින් ඒ කාලේ මම පොඩි කාලේ මගේ වයසම මම වගේ මෝඩ පොළුවේ කල්ලබුවක් හිටියා. ඒගොල්ලෝ හැම වෙලාවෙම පොඩි එක නිකන් මේ අර හයියෙන් එක දේවල් කියන අපේ ආගමට විරුද්ධව. ඉතින් ඒකට මමත් අනිත් පැත්තට එක දේවල් කියනවා. ඉතින් ওই කාලේ මට මතකයි සරයක් මම සින්දුවක් හදලා තිබුණා වෙසක් වලට. අපි වෙසක් වෙනකම් බලාගෙන ඉන්නවා තරම් බලන්න යන්න කුඩු බලන්න යන්න. නමුත් ඒක පිළිගන්න කැමති නෑ අර හිතේ තියෙන කුහකකම හින්දා. ඉතින් සරයක් එහෙම මොනවාද මේ ගොරෝග නරේ මේනකොට දැන් මට හරි සන්තෝෂයි වහින්න යනවා කියලා. ඉතින් මම සින්දුවක් ඉඳගෙන කිව්වා එළිය ඉඳගෙන මේ මොකද්ද අදාගත් මේ දෙන්නම් බැටේ සෝදන්නම් තරං අද වෙසක් කූඩු ටික පොඟවන්නම් කියලා දැන් ඔක අර අල්ලපු විතර කොළුවට ඇහෙන්න. නමුත් ඒ පොඟවන්නම් කැල්ල කියන්න හම්බුන්නේ නැහැ. පිටරාට මට කෝටු පාරක් වැදුනා. මගේ තාත්තගේ. මගේ තාත්තා බොහොම අනිත්‍යගම් වලට තාත්තා හින්දා තමයි මම ඇත්තටම අනිත්‍යගම් ගැන ඉගෙන ගන්න උත්සාහ කරේ. අනිත්‍යගම් ගැන දැනගන්න උත්සාහ කරේ. මගේ තාත්තා මැරිලා දැන් අවුරුදු 60ක් වෙනවා. මේ ඉතින් ඊට කලින් මේ ඒ කාලේ ඉඳලම ඒ අවබෝධය මේ මට තාත්තගෙන් ලැබිලා තිබුණා. ඉතින් මම හිතන්නේ අපි ආගම තුලක් තිබුණා පොඩි අඩුපාඩුවක් ඒ කාලේ. මොකද අපි ක්‍රිස්තුස් වහන්සේගේ ඉගැන්වීම් හරියට තේරුම් ගත්තේ නැතුව අපි හිතාගෙන හිටියා මේ අර හැම වෙලාවෙම අනිත් ආගම් මේ නරක අය විදිහට තමයි මේ හඳුන්වලා දීලා තිබුණේ. ඒගොල්ලන්ට උදව් කරන එක පවා වැරද්දක් විදියට. ඇත්තටම ඒ තාත්තගම කියපු විහිළු කතන්දරයක් කියන ඇත්තටම මේ සරයක් පන්සලක බණ මඩුවක් හදන්න ආධාර එකතු කරන්න යන ගමන් ඒ ගිය කට්ටිය පල්ලියට ගියාලු. පල්ලියට ගියාම දැන් මේ ස්වාමි දන්නවා මේ ගමේ මිනිස්සුන්ට උදව් කරන්න ඕන කියලා. නමුත් ආගමේ විදිහට බුද්ධ ආගමේ දෙයකට නැත්තම් වෙනින් ආගමක දෙයකට මේකට මේ උදව් කරන එක මේ වැරද්දක්.
ඉතින් හවුද මේ කවුද මේ පල්ලිය ස්වාමී ටිකක් මේ හරි අසීරු තත්යකටපත් වුණා. අන්තිමදී මේ ස්වාමී අහවලු මේ ඔය දැන් එතකොට අලුත් බණවඩුවක් හදනවා නම් තියෙන බණවඩුවට මොකද කරන්නේ කියලා. ඉතින් කිව්වලු හමුදුර මේ ස්වාමී අපි ඒක කඩනවා, කඩලා තමයි අලුත් එක හදන්නේ. එහෙනම් මම ඒක කඩන්න සල්ලි දෙන්නම් කිව්වා. මොකද ඇත්තටම මේ ඒ කියන්නේ ඇත්තටම අපි සමහර දේවල් පිළිපැද්දට අපි මේ හිතෙන් දන්නවා ඒවල් වැරදි කියලා. නමුත් ඒ දේ හරියට ඒවා පිළි අරගෙන වෙනස් වුණා. දැන් අවුරුදු 50කට ඉස්සෙල්ලා තිබුණ දෙවෙනි වතිකාන මන්ත්‍රණ සභාවක් කියලා. ඒකෙදි අපි අතර අපේ තුල තිබුණු ගොඩාක් වැරදි අපි වෙනස් කරගත්තා. ඒකෙදි වෙනම මේ ආයතනයක් පිළිහිටුවක් ආගම් අතර සමගිය මේ ගොඩනගන්න. ඇත්තට මේ මන්ත්‍රණ සභාව ආරම්භ කරනකොට හිටපු පාප්පාංශේ 23 වෙනි ජෝහන් පාප්පාංශේ උන්වහන්සේ කිව්වේ අපි ජනෙල් අරිමු කියලා. ජනෙල් අරිමු අපේ සුවඳ අනිත්‍යයට දැනෙන්න, අනිත්‍යයේ සුවඳ අපිට දැනෙන්න කියලා. ඒ හින්දා මොකද අපි අර වෙනම කොටසක් විදිහට ඉන්නක ඇත්තරම ඒකේ මූලික අරමුණුනේ මේ ආගම් අතර සමගිය ඇති කරන්න අනිත් ආගම් වලින් අපිට ගන්න පුළුවන් දේවල් මොනවද කියලා මේ කරගන්න. ඉතින් ඒ වගේ මම හිතන්නේ සමාවෙන්න මට වෙලාව පිළිබඳව එච්චර ලොකු අවබෝධයක් නැහැ. මේ මම ඉවර කරන්න ඕන නම් පොඩි මේ මැසේජ් එකක් එවන්න. මේ ඉතින් මේ මට විනාඩියක් ඉතින් අනිත් එක අපි ක්‍රිස්තියානි කාර්ය විදිහට අපි හැම වෙලාවෙම හිතනවා අපි විශ්වාස කරන්නේ හැම යහපත් දෙයක්ම බිහි වෙන්නේ මේ දෙවියන් වහන්සේගෙන් කියලා. ඉතින් ඇත්තටම හැම ආගමක්ම යහපත් කියන එක අපි දන්නවා. එතකොට අපි දන්නවා අපි විශ්වාස කරන අපිට විශ්වාස කරන්න සිද්ධ වෙනවා. අපි මේ මතේ ඉන්නවා නම් හැම ආගමකම දෙවියන් වහන්සේගේ හැම ආගමක්ම දෙවියන් වහන්සේගේ දැනුම ඇතුව දෙවියන් වහන්සේගේ සැලැස්මකට අනුව හැදිච්ච දේවල් කියලා. ඉතින් ඒ හින්දා මේ අපිට හැම අනිවාර්යෙන් අපි බැඳිලා ඉන්නවා. අපිට යුතුයකමක් තියෙනවා ක්‍රිස්තියානි කාරණා විදිහට අනිත් ආගම් වලට ගෞරව කරන්න අනිත් මේ කියන්නේ. ඉතින් මේ මට මන් දන්නේ ප්‍රයෝජනයක් වුණාද කියලා. මොකද මම කිව්වා වගේ මට එච්චර කතා කරලා පුරුද්දක් නැහැ. ඉතින් මෙච්චර තමයි කියන්න තියෙන්නේ මට. මොන හරි ප්‍රයෝජනයක් ඕගොල්ලන්ට වුණා නම් මම සන්තෝෂ වෙනවා. නැත්තම් ඉතින් ඕගොල්ලන්ගේ කාලය නාස්ති කිරීම ගැන මම ඕගොල්ලන්ගේ සමාව ඉල්ලනවා. ආගෙන හිටියට ගොඩක් ස්තුතියි. අත්‍තරම අපේ විජිත හමුදුනට ගොඩක් ස්තුතියි මාව මේ වගේ දෙයකට අල්ලු කරාට. ඉතින් මේ එක් මහත්මයා ඔබතුමාගේ දේශනයත් අපේ හදවත් වලට කතා කළා. බෙහෙවින්ම ස්තුතියි ඔබතුමාගේ කාලය අප වෙනුවෙන් වෙන් කරමින් අද මේ සිදු කළ දේශනයට. මීළඟට අද දින මේ වැඩසටහනේ ස්තුති කතාව සිදු කිරීමට මා ප්‍රාර්ථනා ව්‍යාපෘතියේ කම්තුමිය චම්පිකා සඳමාලි සොහිරට ආරාධනා කර සිටිනවා. බොහොමත්ම ස්තුතියි ලියෝ රදීෂ. අද දවසේ අපේ ආරාධනය පිළි අරගෙන බොහොමත්ම වැඩ තියෙද්දි ඒගොල්ලෝ කාර්යබහුල කාලය අපි වෙනුවෙන් කැප කරලා අපිත් එක්ක සම්බන්ධ වුණ රාජකීය පඬිත ශාස්ත්‍රපති පූජ්‍ය කිරින්දේ විජිත හිමිපාණන්ටත් වෛද්‍ය මුඛීර් මජීද් මහතාටත් දේශක පැට්‍රිස් සිල්වා මහතාටත් බෙහෙවින්ම ස්තුතිවන්ත වන අතර අප සමග නන්නායුරින් සහාය දෙමින් අප සමග ඇඳී සිටි ඔබ සියලු දෙනාටමත් ස්තුතිවන්ත වෙනවා. පුරා පැයක කාලයක්, පුරා හොරාවක කාලයක් අපිත් එක්ක සම්බන්ධ වෙලා මේ වැඩසටහනත් සමග සම්බන්ධ වෙලා සිටපු ඔයාලා හැමෝටම ස්තුතියි. ඒ වගේම අපේ සම්බන්ධීකාරක රදීෂ, ලියෝ රදීෂ කාටත් බොහොම ස්තුතියි අප වෙනුවෙන් ඔබගේ කාලය වැය කළාට. ජීවිතේ තවත් වටිනා පැයක කාලයක් ගෙවුණා කියලා හදවතට දැනුණා. නැවත වතාවක් අද දින මේ වැඩසටහන සහභාගී වුණ සියලු දෙනාට ස්තුති කරමින් ප්‍රාර්ථනා ව්‍යාපෘතියේ පළමු අදියර මෙලෙස නිමා වෙනවා. ඔබ සැමට සුබ රාත්‍රියක්.
හාමුදුරනේ